හලෝ කොහමද ඔයාලට වීඩියෝ එකත් එක්ක එකතුලා ඉන්න ඕගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට ගිව් එකක් තමයි ගේන්න බලාපොරොත්තු වෙන්නේ. ඉස්සෙල්ලා ගෙන ආපු වීඩියෝ එක විනලා තෝරන්න යන්නේ. ඉතින් අපි බලමු වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහිල්ලා කවුද ඒ විනර් කියලා. ඉතින් මෙන්න මේ වීඩියෝ එක තමයි මම මේ සිලෙක්ට් කරගත්තේ. ඔයාලට මම දෙනවා කිව්වා මේක බලලා කමෙන්ට් කරන එක්කෙනෙක්ට TRX 10ක ප්‍රමාණයක්. ඉතින් ඊට ඉස්සෙල්ලා මෙන්න මේකෙනුත් TRX 20ක ප්‍රමාණයක් දෙන්නට ලබා දුන්නා. ඉතින් මේ වගේ වීඩියෝ දෙකටම නරඹන්න අලුත්ම අප්ඩේට් ලබා ගන්න ඔයාලට පුළුවන් අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. අනිවාර්යෙන් bell icon එක all කරලා තියාගන්න. එහෙනම් අපි බලමු අද වීඩියෝ එකෙන් කවුද මේ winner කියලා. මේ විදිහට මම මේකේ link එක copy කරගන්නවා. ඉතින් ඒ වගේම තමයි ඔයාලා තාමත් අපේ WhatsApp group එකට සම්බන්ධ වෙලා නැත්නම් ඒකට අනිවාර්යෙන් සම්බන්ධ වෙන්න. මොකද site ආව ගමන් ඔයාලට මේ වගේ වීඩියෝක් ඉක්මනින් ගේන්න බැරි වෙනවා. ඉතින් අනිවාර්යෙන් WhatsApp group එකට දානවා. ඉතින් ඒකට සම්බන්ධ වෙලා ඔයාලට ඉක්මනින් මේ site එකේ වැඩ කරගෙන ඉක්මනින් වීඩියෝ එක ගැනීමේ හැකියාවක් තියෙනවා. ඔයාලට අනිවාර්යෙන් WhatsApp group එකට සම්බන්ධ වෙලා ඉන්න. ඒ නිසා WhatsApp group එකේ link එක පළවෙනි pin comment එකේ දාලා ඇති. ඒක බලා ගන්න. ඒකෙන් සම්බන්ධ වෙන්න පුළුවන්. හරි. මම මේ විදිහට මේ site එකට ඇවිල්ලා ඔයාලට මම copy කරගත්ත address එක මේ විදිහට paste කරනවා. මේ විදිහට paste කරනවා. ඊට පස්සේ මෙන්න මේ button එක click කරගන්නවා. හරි කමෙන්ට් 7යි ඉතින් මේ වීඩියෝ එකට තියෙන්නේ. අපි බලමු කවුද ඒ විනර් කියලා. මම කිව්වේ එක්කෙනයි ජයග්‍රහණය කරන්න කියලා මේ වීඩියෝ එකෙන්. ඒ කෙනාට TRX 10ක ප්‍රමාණයක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. අපි බලමු කවුද ඒ විනර් කියලා. හරි ඉතින් මෙන්න මෙයා තමයි විනර් විදියට සිලෙක්ට් උනේ. nice video කියලා දාලා තියෙනවා. sickness mind කියලා තමයි නම තියෙන්නේ. ඉතින් මෙයාට පුළුවන් මාව සම්බන්ධ කරගන්න. මාව සම්බන්ධ කරගෙන ඔයාගේ TRC 20 Tron address එක මට send කරන්න. ඊට පස්සේ මම ඔයාලට TRX 10ක ප්‍රමාණයක් ඔයාගේ wallet එකට send කරනවා. හරි එහෙනම් ඔයාලා ඊට පස්සේ කමෙන්ට් එකක් දාදී ඔයාලගේ TRC 20 Tron address එක කමෙන්ට් එකේ වරහන් නැතුව දාන්න මතක තියාගන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක කරනවා. හැමෝටම ජය වේවා.